කේසරි හායි ඔයා ආව නේද? Good morning. නංගි දැන් නම් පොඩ්ඩක් චැනල් එක හැදීගෙන එනවා හොඳට ඈ. කට්ටිය එනවා වගේ නේද රෙඩ් අයියා? අපි කලින් කට්ටිය ආවනේ දැන් නේ බෑ බැස්සේ නේද? ඔව් කට්ටිය ගොඩක් කරනවා කියන්නේ චන්නල එහෙම මං දැක්ක වෙන චැනල් වල ඉන්නවා මේකට ආවේ නෑ. චන්නල එහෙම මතකද? ඕ චන්න අයියා. අයියෝ එයා හැම ලයිව් එකකම වගේ දකිනවා. හැබැයි මේ ඊයේ එහෙම ආවේ නෑ නේද? නෑ නෑ චන්න ඊයේ හිටියා. ආතල් ගන්න රෙද්ද අදහස කෑ. අද දවසම කෑ මගේ රෙද්ද මං යනවා. අයියෝ. ඒ බඩේ පිස්සු කෙලින්න දෝ වරෙන් බං. උදේ පාන්දර මාව අඬවන්න එපා අනේ. බොරුවට බොරුවට බඩේ කොල්ලක් පිළිකක් කරන්නේ. කේසරි හොඳයි ආවේ ඔයා. ටීක් මොකෝ සෙටින් ප්‍රශ්නේ කියන්නකෝ. සෙටින් එකට යන්න ඔයා මේ ලින්ක් එක ඕකේ කර ඊයේ දැන් මං යන්න හදනකොට රෙඩ් අයියා මතකද කිව්වා මං උඩට යන්න. හරි හරි වැඩේ ඉතින් අපි දන්නවා විහිළු කරන්න කියලා මෙහෙම වරෙන්. අපි දන්නේ නැති උඹේ විහිළු. නෑ නෑ ගියාට හවුල්. මේ තී මේ මොකද්ද නෑ මං බැලුවේ එයාව මේ වඩේ අයියව මේ රෙඩ් අයියා මේ අද හරි මේ මේ යාළු කරගන්න. ඒ කියන්නේ මේ කතා කරන්න යාළු කරගන්න මං එයා නෑ නෑ ඒක හරි ඒක හරි. ඊ අපි කතා අපි කියවනේ අපි මේ වඩේ ගාපුවම උඩට ගමු මෙහෙම විහිළුවක් කරන්න හරි කියලා කිව්වනේ ඉතින්. ඔව් ඉතින් මම්මනේ කිව්වෙත්. මේ ඔයා ඊයේ කිව්වනේ මං උඩට යන්න යනකොට මේ මං යන්න වෙන හින්දා කිව්වා කියලා සෙටින් ඕකේ කරන්න. පේනවනේ උඩට එන්න කොච්චර අමාරුද කියලා. ඔව් තිලින උඩට එන්න අමාරුයි කියන්නේ අර මේ ඔයා අද තියෙන මේ අනේ මේ thank you red අයියා මං දැක්කේ පෝස්ට් එක ඔයාගේ මේ මේ චැනල් එකට ආවට පස්සේ මගේ බර්ත්ඩේ එකට විශ් කරලා දාලා තිබ්බා. Thank you අනේ thank you very much. හරි. ඔයාගේ වැඩ කටයුතු ඔයාගේ වැඩ කටයුතු හැමදේම මේ සාර්ථක වෙන්න ඕන කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you නංගි thank you. චාපත් ඇවිල්ලා චාපත් ඇවිල්ලා කේසරි වහිනවලු. චාප ඔව් මේ තීක් ඔයා මේ යන්න මේ අද තියෙන මේ මගේ මේ මේ මට පෝස්ට් එකක් දාලා තියෙන එක දැක්කද ඔයා? ඒකට යන්නකෝ. ඒකට ගිහිල්ලා ඒකේ උඩ තියෙන ලින්ක් එක ටච් කරාම මේ not now කියලා එකක් වෙනවා. ආයි setting කියලා එකක් වෙනවා. setting කියන එක ටච් කරපුවම ඒකේ මේ එනවා YouTube setting ටික. එතකොට අර අපි WhatsApp එකේ මේ ඔන් කරනවා නේද? මේ WhatsApp app එක ගත්ත ගමන්ම මේ microphone, camera, video call save සේරම ඔන් කරනවා. අන්න ඒ විදිහටම ලිස්ට් එකක් එනවා ඒකේ. ඒ ටික ඔක්කොම ඕකේ කරන්න. ඒ ටික ටච් කරපුවාම නිකන් ඒක අර මේ උඩට යනවා. කොහොමත් ඒක ඔන් වෙනවා. ඒ ටික ඔන් කරන්න. ඔන් කරන්න කියන ඔන් කරනවා කියලා ටික් එකක් මුකුත් වැටෙන්නේ නෑ. ඒකේ උඩ නිකන් ඒක යට තියෙන කොටස නෑ නංගි ඒකේ ඔන් කරන්න තියෙන ඒක ඕල් කියන එක දාගන්න ඕනේ. ඔව් චුට්ටක් ඉන්න මට කෝල් එකක් එනවා. තීක්ෂණ. ඔව් රෙඩ් අයියා ඇහෙනවද? ඔව් ඇහෙනවා ඇහෙනවා නංගි ඇහෙනවා. මේ මේ තීක් ඒ ඒ ටික මේ මේ මේකයි මේ සමහර ෆෝන් වල එන්නේ නෑ මේ රෙඩ් අයියා තීක් ළඟ තියෙන්නෙත් මේ මගේ වගේම ෆෝන් එකක් තමයි. මේ ඒකයි මං එයාට එහෙම කිව්වේ. මේ තීක් ඔයා චුට්ටක් එහෙම නම් අවුලක් නෑ. ඕල් සමහර ඒවා නෑ තාම සෙටින්ග්ස් නෑ එහෙම. සෙටින්ග්ස් නෑ සමහර ඒවාගේ ටික් වැටෙනවා. අනිත් එක මේ දැන් මගේ ලැප් එකෙන් එහෙම එන්න අමාරුයි මේ ඒක මුල ඉඳලම හදන්න ඕන වෙනම. හා එහෙමද? ඔව් ඒකේ හදන්න අමාරුයි ස්කයිප් කෝල් ඒ විදිහට එන්නේ. චාප ඇවිල්ලා ඉන්නවා කතා කරන්න නංගි. චාපා good morning. තීක්ට good morning කියනවා. ඔව් තීක් චුට්ටක් බලන්න තිලිනා ඉන්නවද? තිලිනා බලන්නලු නේද?.